එකිටියාව හදන එක ට්‍රයිල් වික්‍රමසිංහ ඇතුළු ආණ්ඩුවේ වැඩක්. එන්න නියමිත ජනාධිපතිවරණය ගැන විවිධ සැක සංකා හදන්න. රංගේ බණ්ඩාර UNP එකේ බැනර් එක යටතේ නිකම් මාධ්‍ය සාකච්ඡා තියන්නේ නෑ. ඒ වගේම ඔවුන්ගේ හිතවත් මාධ්‍ය හරහා නැත්නම් සමහර නීතිඥ මහත්වරු හරහා ජනාධිපතිවරණයක් තියයිද නැද්ද කියලා දෙගිඩියාව නිකම් හදන්නේ නෑ. ඒක ඔවුන්ගේ දේශපාලන සැලැස්මේ කොටසක්. හැබැයි මොන වුණත් 78 ව්‍යවස්ථාව නිසා තාම ක්‍රියාත්මක වෙන්නේ ජනාධිපතිවරණය ඔක්තෝබර් 16ට කලින් තියන්න සිද්ධ වෙනවා. අපේ ප්‍රායෝගික දේශපාලන අධ්‍යක්ෂකම හැටියට අපිට කියන්න පුළුවන් ඔක්තෝබර් 5 වගේ දවසක ජනාධිපතිවරණය පවත්. අපට තියෙන සතුට ඒ අය එකපාට ළිඳේ ඉන්න ගෙම්බ වගේ නැතුව එළියට ඇවිල්ලා අද ලෝකෙ බලාගෙන යනවා. අද අන්වර් දිසානායකගේ මේවා එක අපි සතුටුයි. එයා ලංකාවේ SLCTB බස් එකක නැහැ. නමුත් පිටරට බස් එකක තියෙනවා. නේද? ඉන්දියාවට ගියාම යන්න ඉස්සල කිව්ව එක එකයි. ආවට පස්සේ ආදරෙන් කතා කරනවා. ඒක ලෝකෙටම කතා කරලා පස්සේ සමස්තයක් වශයෙන් පිළිගන්නවා. මෙහෙම තමයි ආර්ථිකය ගෙනියන්න තියෙන්නේ. මේ හැම එකම තුවක්කුවක් තියලා හැම එකම බොරුවක් කියලා බිල්වමවල හරියන්නේ නැහැ. පොහොට්ටුවට 52ක් ඇත්නම් මැතිවරණෙට ධම්මික එනවයි කියනවා ජනපති මහා සටනට. 52ක් තියෙනව නම් ධම්මික දන්නේ නැතුවට රාජපක්ෂ කෙනෙක් දාවි ධම්මික දා කැලයට. 2015 පටන් ගත්ත හොරා කියන න්‍යාය 2015 බලයට ආවේ හොරවල්. අද අපිට හොරා කියන හැම දේශපාලන පක්ෂයක්ම නායකයෙක් මේ කඳවුරට වෙලා 2015 හොරවල්ලන්න කටයුතු කරනවා. අපේ ගම්වලට ඇවිල්ලා අපේ ලැබවල උනත් හැරවරක් තරම් බල දාලා තියෙනවා. මේක තමයි ඇත්ත කතාව. එදා අපිට හොරයි කියපු දේශපාලන බලවේග එකතු වෙලා නැවත වතාවක් මගේ ආදරේ අම්මේ තාත්තේ බලයට එන්න අහනවා හොරාල්ලා.